Singha Kelibima Satye Kridakaya නවසිරන්තයේ සමග පැවැත්වෙන එක්දින ක්‍රිකට් තරගාවලියේ දෙවන තරගයෙන් ශ්‍රී ලංකාව පසුගියදා කඩුලු 6ක විශිෂ්ට ජයග්‍රහණයක් ලබා ගැනීමට සමත් වුණා. ශ්‍රී ලංකාවේ ජයග්‍රහණයේ නියමුව බවට පත්වෙමින් ශතකයක් ලබාගත් ආරම්භක ප්‍රතිකරු ටීඑම් ඩිල්ෂාන් තනගේ වීරයා බවට අත්පත් වුණා. තරගයෙන් අනතුරුව සිංහ කෙලිබිමේ අපි ටීඑම් ඩිල්ෂාන්ට කතා කළා. සිංහ කෙලිබිම සතියේ ක්‍රීඩකයා. ඩිල්ෂාන් ඉතාමත් විශ්වාසයෙන් පිටිහර බේදී ලබාගත් මේ ශතකය ගැන මොකද හිතෙන්නේ? මේ තරගයේදී දුවද්දී දැවියම් හතරක් ලබා ගන්නට ශ්‍රී ලංකාව සමත් වෙනවා. පසුගිය තරගවලට සාපේක්ෂව පන්දු රැකීම ඉතාමත් ඉහළ මට්ටමකට පෙමින තිබෙන බව තමයි අපි දුටුවේ. මේ ගැන ඔබේ අදහස කොහොමද? නෑ එංගලන්තයේ දෙවියන් තරගවලදී නම් අපි ගොඩක් වෙනදට වැඩිය හොඳින් තරග පන්දු මේ රැකීමේ කාර්යය නියරුණා. විශේෂයෙන් කියන්නේ මේ වගේ රටක හොඳ රකින්න ගොඩක් ලේසි. තාමත් හොඳ ක්‍රීඩා පිට දෙන්නේ. ඉතින් ඒ ක්‍රීඩා පිටේල හොඳට ක්‍රීඩා ගන්නවා. ඒ වගේම අපිට ට්‍රෙවපෙනි ඇවිල්ලා ඉන්නවා මේ පන්දු රැකීමේ ඒ ඔය තාමත් දැස් බුණ කවගේ පන්දු රැකීම සම්බන්ධයෙන් ඉතාමත් මම හිතන්නේ ගොඩක් ටෙක්නිකයන්ට ටෙක්නික් වෙන පැත්ත ගොඩක් වොන් එක වැඩ කරනවා. ඉතින් ශීලම ඒ වගේම තව ශීලම අපි ඉන්න කෝච්ස්ලා විශේෂයෙන් හැම කෝච් කෙනෙක්ම හැමදාම වගේ පන්දු රැකීමේ දවසෙන් දවස අපි අපේ පන්දු රැකීම ඉම්ප්‍රූව් කර ගන්න හදනවා. මම හිතන්නේ කණ්ඩායමක් හැටියට ඉතාමත් හොඳින් ඒ දේවල් කරනවා. අපි වුණ විමරුදී අපේ ස්ටෑන්ඩඩ් ටිකක් උස්ස ගන්න ලෝක කුසලන් ගන්න ඉස්සෙල්ලා මම හිතන්නේ මේ හැම දෙයක්ම හොඳ පෙරණිමිසි කියලා හිතනවා ලෝක කුසලන් ගන්න ඉස්සෙල්ලා. සිංහ කෙලිබිම සතියේ ක්‍රීඩකයා. මේ ලබාගත් ශතකයක් සමග නවසීලන්තයේ තනතිරු පිළිබඳව ඔබට දැන් විශ්වාසයක් ගොඩනැගිලා තිබෙනවද? දානසීල ටිකක් වෙනද පළවෙනි තරගයේදී ටිකක් පිටිකරන උචිත තනතිල්ලක්. නමුත් ඒක පන්දයන් හරි තැන්වල බෝල් කරපු තින් අපේ රටවල තරම් ලේසි නෑ. පන්දු ටික වේගෙන් එනවා පන්ද තිත්තේ. මම සාමාන්‍යයෙන් ප්‍රේ කරනවා පන්දු ටිකක් වේගෙන් එනවා නම් මම ආසයි මගේ පාරවල් වලට යන්න මට ලේසි. ඉතින් මම ගොඩක් විශේෂයෙන් මේ වගේ රටවල වල මම ගොඩක් මගේ පිළිගැනීම ගැන මම එන්ජොයි කරනවා. ඉතින් මම හිතනවා මේ අපිට හොඳ අවස්ථාවක් ලැබලා තියෙන ලෝක කුසලන් ඉස්සලා හැම ක්‍රීඩේම ලකුණු අතට ඇවිල්ලා පන්දියවන්න ඔවුන්ගේ දක්ෂතාවය ඔවුන්ගේ මට්ටමට ගෙනල්ලා ලෝක කුසලන් වලට අපි කණ්ඩායමක් ඇදිට හොඳ සූදානමක් බලාපොරොත්තු වෙනවා. සිංහ කෙලිබිම සතියේ ක්‍රීඩකයා. එවගේම අවසාන වශයෙන් ඩිල්ෂාන් මේ තරගාවලියේ ඉතිරි තරඟ ජය ගන්න කණ්ඩායමේ බලාපොරොත්තු කොයි වගේද? හොඳින් ක්‍රීඩා කරන කරදින් මේ තරගාවලියේ ජයග්‍රහණය ගන්න පුළුවන්. තරගාවලියේ ජයග්‍රහණය වෙද්දී මම පෞද්ගලික හිතන්නේ අපේ ක්‍රීඩකයෝ තම තමන්ගේ කොහොමද ලෝක කුසලාන්ට ලෑස්ති වෙන්නේ කියන එක අපේ ස්ථාන තම තමන්ගේ ස්ථාන හොඳින් ක්‍රීඩා කරලා ලකුණු අතට බැලලා පන්දුර පාර දෙන්න ඕ පන්දුර යවන්න ඕන්ගේ මේ රිදම් එකට ඇවිල්ලා ඒක තමයි කරගත්තේ උත්තේ තරගෙන් තරගයට තනතිලි වෙන ස්ට්‍රයික් මනින් හැට ගැහෙන්න ඕනේ තනතිලි වල ස්පීඩෝ ගැටියට පුළුවන් තරම් ඉක්මනට මේ තනතිලි වලට හුරු වෙලා ඉදිරි මාස දෙක තුන හොඳින් ක්‍රීඩා කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ ශ්‍රී ලංකා ක්‍රිකට් කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරු ටීඑම් ඩිල්ෂාන් බෙවර් සිංහ කෙලිබිමේ සතියේ ක්‍රීඩකයා. සිංහ කෙලිබිම සතියේ ක්‍රීඩකයා.